ආයිබෝවන් යාළුවනේ. ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ SL Tech Pro YouTube channel එකත් එක්ක. අද අපි බලමු ෆෝන් එකේ cam එක wireless විදිහට PC එකට connect කරගන්න විදිය. මම මේකට පාවිච්චි කරන්නේ IV cam. මම link එක description එකෙන් දාලා තියන්නම් IV cam එක download කරන්න. ඉස්සෙල්ලාම අපි මේක open කරගමු. හරි ඊළඟට දැන් අපි යමු ෆෝන් එකට. ඊළඟට ඔයාගේ ෆෝන් එකෙත් IV cam app එක download කරගන්න ඕන. මම මේක download කරගෙන තියෙන්නේ. ඊළඟට ඔයාගේ ෆෝන් එකේ mobile hotspot on කරන්න. හරි ඊළඟට ඔයාගේ PC එකේ Wi-Fi පෙන්වන තැනට ගිහිල්ලා ෆෝන් එකේ hotspot එක connect කරගන්න. මගේ එක connect වුණා. ඊළඟට ෆෝන් එකේ IV cam එක open කරගන්න. පේනව නේද යාළුවනේ? අපිට මේක CCTV එකක් විදියට උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න.